ආයුබෝවන්, අලුත් ව්‍යාපාරික අදහස් තියෙන අලුතෙන් හිතන ව්‍යවසායක මහත්මියෙක් ඉන්නවා පුත්තලමේ තරංගා මහත්මිය. එතුමියගේ ව්‍යාපාරයට අලුත් මැෂින් එකක් ගන්න ආවා අපේ ආයතනයට. ඉතින් මේ ඩිහයිඩ්‍රේට් මැෂින් එක ඔබතුමිය මොනවටද පාවිච්චි කරන්නේ කියලා බලන් ඉන්න කට්ටියට පොඩි විස්තරයක් සඳහන් කරන්න. ආයුබෝවන්, මගේ නම තරංගා සමන්මලි. මම ආවේ පුත්තලම ප්‍රදේශයේ ඉඳන්. මම ස්වයං රැකියාවක් හැටියට නිල් කටරොඩු මල් වගාව කරන්න පටන් ගත්තා. ඒ කරන අවස්ථාවේදී මට එක් කරගෙන යන්න ඩිහයිඩ්‍රේට් මැෂින් එකක් අවශ්‍ය වුණා. ඒ වෙලාවේදී මම මැෂින් ගැන ලොකු අත්දැකීමක් තිබ්බෙත් නෑ. මම Facebook මාර්ගයෙන් හොයලා බැලුවා. ගොඩක් තිබුණා මැෂින් වර්ග. ඒත් මට එක එක කට්ටියගේ අදහස් මත මට ලැබුණු හොඳම මැෂින් එක තමා කොකෝ ඩ්‍රීම්ස් මැෂින් එක. හැමෝගෙම ප්‍රතිචාර තිබුණෙත් වැඩිපුර ඒ මැෂින් එකට. ඒ වගේම අපිට සහනදායී මිලකටත් ඒ මැෂින් එක ලබා ගන්න පුළුවන් වුණා. දැන් ගොඩක් කට්ටිය කියනවා මේ නිල් කටරොළු එක ශරීරයට ගොඩක් බෙනිෆිට් තියෙනවා කියලා. මහත්මිය අපිට පොඩ්ඩක් කියන්න නිල් කටරොළු එක පාවිච්චි කරන කට්ටියට මොනවද ශරීරයට ලැබෙන බෙනිෆිට්? ඒකෙන් ගොඩාක් සෙම වගේ තියෙන රෝගවලට නිට්ටාවටම සුව වෙනවා. ඒ වගේම කෑම වලට දාන්න පුළුවන්. රෑට වතුර වීදුරුවකට මල් දෙකක් තුනක් දාලා උදේට බීපුවාම ශරීරයේ තියෙන ගොඩාක් ලෙඩ රෝග නිට්ටාවටම සුව වෙනවා. ඒ වගේම තමා කාන්තාවන්ගේ සම පැහැපත් වෙනවා. ඒ වගේ ගොඩාක් දේවල් වලට මේ නිල් කටරොඩු මල් එක පාවිච්චි කරනවා නේද? ඉතින් විශේෂම දේ තමයි මෙතුමිය මේ නිෂ්පාදන විතරක් නෙමෙයි තවත් මල් ජාතියක් අපිට කිව්වා. ඇත්තටම අපි දන්නේ නැති ගොඩක් දේවල් මේ ලෝකේ තියෙනවා. ඉතින් තවත් නිෂ්පාදනයක් කිව්වා. ඒ නිෂ්පාදනය ගැනත් පොඩ්ඩක්. ඔව්, මම හිබිස්කස් ඒ කියන්නේ පොකුරු වද මල් එක කරනවා. ඒකත් ඒ වගේම ඒකත් භාවිතා කරන්නේ මොනවටද? ඒකත් ඒ වගේම ටී කට් එකක් හැටියට තමයි ගොඩාක් දුරට අර තමන්ගේ තියෙන ලෙඩ රෝග වලට ඒ වගේ දේවල් වලට තමයි ගොඩාක්ම මේ භාවිතා කරන්නේ. දක්ෂ හොඳ ව්‍යවසායක මහත්මියක්. ඔන්න ඔයගොල්ලොන්ටත් පුළුවන් මෙතුමියගේ නිෂ්පාදන මිලදී ගන්න. ඔයගොල්ලොන්ටත් සෞඛ්‍ය සම්පන්නව ජීවිතයක් ගත කරන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් මෙතුමියගේ මේ නිෂ්පාදන මිලදී ගන්න. මේක හරි වැදගත් දෙයක්. ශරීරයට ගොඩක් බෙනිෆිට් තියෙනවා. අපි ගොඩක් පත්තර වලින් දැකලා තියෙනවා. ඒ වගේම ටීවී වලින් අපි අහලා දැකලා තියෙනවා. මේ වගේ තියෙන විශේෂ ලක්ෂණ. ඉතින් ඔබතුමියගේ නම්බරය කියන්න බලන් ඉන්න කට්ටියට. 070 345 0 619. ඔව්, මෙතුමිය ඔන්න කුරියර් පහසුකම් මාර්ගයෙන් මෙන්න මේ නිෂ්පාදන ඔයගොල්ලෝගේ අතට මේවයි. ඉතින් එතුමියගේ නම්බරයට කතා කරලා වැඩි විස්තර දැනගැනීමේ හැකියාවක් තියෙනවා.